ලංකා විදුලි පුද්ගලික සමාගමේ දුරස්ථ අධ්‍යාපන කේන්ද්‍රයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මම විදුලි ඉංජිනේරු හසිත් ලියනගේ. ලංකා විදුලි පුද්ගලික සමාගම ඔබ අප කවුරුත් හඳුනන LECO එක. ලංකාවේ විදුලිය බෙදා හැරීම පිළිබඳ පුරෝගාමී ආයතනය. ලයින් ඉන්ස්පෙක්ෂන් විදුලි රැහැන් මාර්ග පරීක්ෂාව. මොකද්ද මේ ලයින් ඉන්ස්පෙක්ෂන් කියන්නේ? මොකද්ද මේකේ තියෙන වැදගත්කම? ඇත්තටම ලයින් ඉන්ස්පෙක්ෂන් කියන්නේ අපි වාර්ෂිකව සිදු කරන නඩත්තු කටයුත්ත සඳහා සිදු කළ යුතු නඩත්තු කටයුතු මොනවාද කියලා හරි හැටි අඳුනා ගැනීමට කරන පරීක්ෂාව. විදුලි රැහැන්, ලයිට් කණුව, ට්‍රාන්ස්ෆෝමර්, LBS, AR වගේ උපාංග වල තියෙන මොනවාද මේන්ටනන්ස් කටයුතු කියන එක හඳුනා ගන්න තමයි මේ පරීක්ෂාව සිදු කරන්නේ. ආයතනයේ ඊටාම් පළපුරුද්ද සහිත ටෙක්නීෂියන් මහතුරු දෙන්නෙක් විදුලි රැහැන් මාර්ගයේ දිගේ ඇවිදගෙන යනවා මොනවාද සිදු කළ යුතු නඩත්තු කටයුතු කියලා හඳුනා ගන්න. මේකෙදි ඒ කට්ටිය භාවිතා කරනවා MOH1 සහ MTS1 පත්‍රිකා දෙක. මේ පත්‍රිකා දෙකේ තමයි නඩත්තු කටයුතු සිදු කළ යුතු තැන් මොනවාද කියලා සඳහන් කරගන්න. ඇවිදගෙන යන ටෙක්නීෂියන් මහතුරු දෙදෙනාම නෙමෙයි වෙන්න පුළුවන් සමහර වෙලාවට මේ මේන්ටනන්ස් එකට එන්නේ. ඒක නිසා මේන්ටනන්ස් එක සිදු කරන ටෙක්නීෂියන් මහතුරු සහ CSS එහෙමත් නැත්නම් කස්ටමර් සර්විස් සුපරින්ටෙන්ඩන්ට් හරියාකාරව මේ තොරතුරු සියල්ල සම්ප්‍රේෂණය කිරීම සඳහා තමයි මේ MOH1 MTS1 ෆෝරම දෙක භාවිතා කරන්නේ. මේ ෆෝරම වල MOH1 කියන්නේ විදුලි රැහැන් මාර්ගයේ සහ විදුලි කණුවල සිදු කළ යුතු නඩත්තු කටයුතු හඳුනාගත් විට ඒවා සටහන් කරගන්න ආකාරය. එතනදී සාමාන්‍යයෙන් විතර දැකිය හැකි නඩත්තු කටයුතු ලියලා තියෙනවා. ඊටාම් පහසුවෙන් හරි ලකුණක් දාගෙන ඒවා සිදු කළ යුතුද නැත්නම් ඒවා නිවැරදිව තියෙනවද කියලා සටහන් කරගත හැකියි. ඒ වගේම තමයි උපාංගවල ට්‍රාන්ස්ෆෝමර් තියෙනවා, AR තියෙනවා, LBS තියෙනවා. මේ වාගේ මොනවාද සිදු කළ යුතු නඩත්තු කටයුතු කියන එකත් ඒ වාගේම ඉතාම පහසුවෙන් හරි ලකුණක් දාගෙන ඒවා නිවැරදිව තියෙනවද එහෙම නැත්නම් නඩත්තු කටයුතු සිදු කළ යුතුද කියලා සටහන් කරගත හැකියි. මේ සටහන් කරගත් තොරතුරු සියල්ල කස්ටමර් සර්විස් සුපරින්ටෙන්ඩන්ට් ලැබුව විට ඔහු තීරණය කරනවා මේ නඩත්තු කටයුත්ත ඉතාම ඉක්මනින් සිදු කළ යුතුද එහෙම නැත්නම් රුටීන් මේන්ටනන්ස් එකට. ඒ කියන්නේ වාර්ෂිකව සිදු කරන නඩත්තු කටයුත්තේදී සිදු කළ හැකිද කියලා. ලයින් ඉන්ස්පෙක්ෂන් එකදී අපිට භාවිතා කරන්න පුළුවන් ඉතාම වැදගත් උපකරණයක් තමයි තර්මල් ඉමේජින් කැමරාව. මොකද්ද මේ තර්මල් ඉමේජින් කැමරාව කියන්නේ? මේකෙදි ඡායාරූපය ලබා ගන්නේ උෂ්ණත්වය පාදක කරගෙන. ඒ කියන්නේ අපිට ඡායාරූපයක් ගත්තාම ඒකේ උෂ්ණත්ව පරාසය සහිතව තමයි ඡායාරූපය ලැබෙන්නේ. ඒ ඡායාරූපයේ තියෙන තැන්වල කොපමණ උෂ්ණත්වයක් තියෙනවද කියන එක අපිට බලා ගන්න පුළුවන්. ලයින් එකේ සමහර තැන් තියෙනවා ප්‍රතිරෝධය වැඩි තැන් එතන වැඩිපුර රත් වෙනවා. එතකොට ඒ තැන් වෙනස්ව අපිට හඳුනා ගන්න පුළුවන්. ඒක අපිට සාමාන්‍යයෙන් ඇවිදගෙන යද්දි සාමාන්‍ය ඇහැට දකින්න පුළුවන් අවස්ථාවක් නෙමෙයි වෙන්න පුළුවන්. ලයින් එකේ මොනවා හරි කඩතොළු වීමක් තියෙනවා නම් ඒක පහළ සිට හඳුනා ගන්න ඉතාම අපහසුයි. ඒ වුණාට තර්මල් ඉමේජින් කැමරාවකින් ඒක ඉතාම පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම තමයි එවැනි දෙයක් අපි හඳුනාගත්තොත් ඉතාම ඉක්මනට නිවැරදි කිරීමකින් ලයින් එකක් කඩා වැටීම වැනි ලොකු අනතුරක් අපිට නවත්වා ගන්න පුළුවන්. ඉතින් මේ තර්මල් ඉමේජින් කැමරාව රැගෙන යාම ඉතාම වැදගත්. උදාහරණයක් විදිහට අපි හිතමු කම්බියේ මොනවා හරි කඩතොළු වීමක් තියෙනවා කියලා. මේ කඩතොළු වීම තියෙන්නේ හරියටම ඉන්සියුලේටර් එකක් ගාව නම් සතුන් පැනීමකදී ආක් එකක් හට ගන්න පුළුවන්. කම්බියේ කඩතොළු වීමක් තිබුණොත් එහෙම කම්බිය කඩා වැටීමටත් පුළුවන්. තර්මල් ඉමේජින් කැමරාවකින් මේක බොහොම පහසුවෙන් හඳුනා ගන්න පුළුවන්. මොකද මෙතන කඩතොළු වීමක් තියෙනවා කියන්නේ එතන ප්‍රතිරෝධය වැඩි වීමක් තියෙනවා. ප්‍රතිරෝධය වැඩි කියන්නේ එතන රස්නය වැඩි. එතකොට තර්මල් ඉමේජින් කැමරාවක උෂ්ණත්වය පරාසය තුල එතන විශේෂයෙන් රතු පාට ඩොට් එකක් විදිහට හඳුනා ගන්න පුළුවන් ආකාරයක් තියෙනවා.